ආයිබෝවන් කියලා යාළුවෝ හැමෝම පිළිගන්නවා Ceylon Technical ඉතින් අරන් එන තවත් අලුත් වීඩියෝ ක්ලිප් එකකට. ඔයා Daraz එකෙන් මොකක් හරි දෙයක් ඕඩර් කරනවා. ඒ ඕඩර් එකට අදාළ මුදලත් ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් එකෙන් කැපෙනවා. හැබැයි හදිසියක්වත් ඒ ඕඩර් එක ඔයාට නොලැබුණොත් ඔයා මොකද්ද කරන්න කියලා පල්ලෙයන් කමෙන්ට් එකක් දාන්න යන්න අමතක කරන්න එපා. හදිසියක්වත් එහෙම වුණොත් ඕඩර් කරපු දේ ඔයාට නොලැබුණොත් ඔයා මොකද කරන්නේ? අන්න ඒකටයි විසඳුමක් විදියට තමයි අද අපි මේ වීඩියෝ එක ඔයාට අරගෙන ආවේ. අද අපි ඔයාලට කියලා දෙනවා කොහොමද Daraz එකෙන් දෙයක් ඕඩර් කරාම ඒ දේ ඔයාට ලැබුණාන් පස්සේ ඒ දේ චෙක් කරලා බලලා ඒකට අදාළ මුදල ගෙවන්න පුළුවන් විදියට ඔයාටම කියලා Daraz account එකක් හදන්න කියලා. වැඩි කතා නැතුව අපි ගිහින් බලමු කොහොමද ඒ විදියට ඔයාටම කියලා Daraz account එකක් හදාගන්නේ කියලා. හරි යාළුවනේ, මම මුලින්ම මගේ Google Chrome එක මේ විදිහට ඕපන් කරගෙන ඊට පස්සේ on screen keyboard එක අරගෙන මෙතන search කරනවා daraz.lk කියලා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ වෙබ් page එකක් බලා ගන්න පුළුවන්. හරි, ඊට පස්සේ ඔයා මෙන්න මේක පොඩ්ඩක් මෙහාට ඇදලා මෙන්න මෙතන තියෙන මේ login කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ ඔයා මෙතන තියෙන මේ විස්තර ටික පුරවන්න ඕන. එහෙමත් නැත්නම් ඔයා මෙන්න මෙතන තියෙන මේ Google කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාගේ Google account එක select කරගන්න ඕන. දැන් මේ විදිහට මගේ Google account එක මම මෙතනින් select කරගන්නම්. දැන් මෙතන ඔයාගේ නම පෙන්න ආවි. ඔයා ඒක උඩ එකපාරක් ක්ලික් කළා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ manage my account කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ ඔයා මේක පොඩ්ඩක් මෙහාට ඇදලා මෙන්න මෙතන මෙන්න මේ add කියන එක උඩ ක්ලික් කළා. ඔයාගේ order එකේ එන්න ඕන address එක මෙතනට add කරගන්න ඕන. මුලින්ම ඔයා මෙතනට ඔයාගේ නම දෙන්න ඕන. සම්පූර්ණ නම මේ විදිහට දැන් මගේ නම මම මෙතන ටයිප් කරනවා. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන ඔයාගේ වැඩ කරන ෆෝන් නම්බර් එකක් මේ විදිහට ටයිප් කරගන්න ඕන. මෙයා මේගොල්ලෝ මේ නම්බරයට කෝල් කරලා තමයි ඔයාගේ විස්තර අහන්නේ. ඒ හින්දා මේ නම්බර එක හරියට ටයිප් කරන්න දැනගන්න ඕනේ ඔයා. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන ඔයාගේ පළාත හරියට සිලෙක්ට් කරගන්න ඕන. මම දකුණින් හින්දා දැන් මම දකුණු පළාත මේ විදිහට මෙතනින් සිලෙක්ට් කරගන්නම්. ඊට පස්සේ මෙතනින් ඔයා ඉන්න දිස්ත්‍රික්ක සිලෙක්ට් කරගන්න ඕන. ඊළඟට මෙතන ඔයා ඉන්න ඒ කියන්නේ ඔයාගේ සිටි එක නගරේ මෙතනින් ඔයා සිලෙක්ට් කරගන්න ඕන. දැන් මම මේ විදිහට මගේ නගරේ සිලෙක්ට් කරගන්නම්. ඊට පස්සේ ඔයා මෙතන ඔයාගේ ලිපිනේ හරියට ටයිප් කරන්න ඕන. වැරදිට ටයිප් කරොත් එහෙම ඔයාගේ බඩුව වෙන තැනකට යන්න පුළුවන්. ඒ හින්දා ඔයා හරියට මෙතන ඔයාගේ ඇඩ්‍රස් එක ටයිප් කරන්න ඕන. මම දැන් මේ විදිහට මගේ ඇඩ්‍රස් එක ටයිප් කරගන්නම්. ඊට පස්සේ ඔයා මෙන්න මෙතනින් මේ home කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න ඕන. ඔයා හරියට විස්තර ටික පිරවල කියලා ආයි පාරක් හොඳට බලන්න. හරියට පුරවලා නම් මෙතන save කියන බටන් එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ ඇඩ්‍රස් එක මේ විදිහට මෙතනට ඇඩ් වෙනවා.
දැන් ඔයාට මිලදී ගන්න ඕන දේ මෙතන මේ විදිහට ටයිප් කරන්න. මම දැනට USB pen කියලා ටයිප් කරන්න. දැන් මෙතන ඔයාට ඕන එක මිලට එක ජාතියේ USB pen ඔයාට හුඟක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට ඕන එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙතනින් ඔයාට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා මේ low to high එක දුන්නොත් එහෙම අඩු එකේ ඉඳලා වැඩි එකට ඒ බිලි වලට මෙතන තියෙන බඩු ටික ඒ විදිහට හැදෙනවා. දැන් ඔයාට පේන මෙතන අඩුවටම තියෙන 599. මම දැන් මේ 600 කියන එක ආරම්භ බලන්න හොඳද කියලා. ඔයාගේ මවුස් එක මෙන්න මෙතන මේ විදිහට අරගෙන ගිහිල්ලා මේ ඉමේජ් එක ලොකු කරලා ඔයාලට බලන්න පුළුවන්. ඔයාට මෙතන මේ පල්ලෙහා මෙන්න මෙතන ක්ලික් කරොත් එහෙම මෙන්න මෙතන ඔයාට තව ෆොටෝ ටිකක් මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන කියලා තියෙන 4GB කියලා අපිට ඕන නම් තවත් විස්තර ටිකක් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාට ඕන නම් මේක ගැන තවත් ප්‍රශ්න මේ Daraz ආයතනයෙන් අහන්න පුළුවන්. ඒකට ඔයා මෙන්න මෙතන ඔයාට තියෙන ප්‍රශ්නේ ටයිප් කරලා මෙන්න මේක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඒගොල්ලෝ ඔයාට ඒකට උත්තරයක් ලබා දෙවි. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන මේ buy now ක්ලික් කරන්න ඕන. මේක මිලදී ගන්න නම් ඔයාට මේක දැන් මිලදී ගන්න තුව පස්සේ සල්ලි දීලා ගන්න ඕන නම් පස්සේ වෙලාවක මේ add to cart දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මෙතනින් ඔයාට කීයක් ඕනද කියලා මේ විදිහට සිලෙක්ට් කරගන්න ඕන. මට එකක් ඕන හින්දා මම දැන් මේ විදිහට මෙතනින් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙතන buy now ක්ලික් කරලා අපි ඉදිරියට යමු. ඔයාට ආයෙත් මෙතනින් බලා ගන්න පුළුවන් මේක රුපියල් 600යි කියලා. ඊට පස්සේ මෙතන මේගොල්ලෝ shipping free එක විදියට රුපියල් 219ක් අය කරනවා. ඒ කියන්නේ මේක අරන් එන්න ඔයාගෙන් රුපියල් 219ක් මේගොල්ලෝ ඉල්ලනවා. ඊට පස්සේ ඔක්කොම 819යි. ඊළඟට ඔයා මෙන්න මේගොල්ලෝ ක්ලික් කරන්න ඕනේ මේක වාට මිලදී ගන්න ඕන නම්. ඔයාට මේක ක්‍රම දෙකකට මිලදී ගන්න පුළුවන්. ඔයාට ඕන නම් ක්‍රෙඩිට් කාඩ් එකක් යූස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් කෑෂ් ඔන් ඩිලිවරි එකකට මේක මිලදී ගන්නත් පුළුවන්. මෙතනින් ඔයා අන්තිමට බලන්න කීයද ගාණ කියලා 819 තාම. ඊට පස්සේ ඔයා මේ කියන්නේ ඔයාට ගෙදරටම සල්ලි දෙන්න ඕන නම් මෙන්න මේක උඩ ක්ලික් කරලා කෑෂ් ඔන් ඩිලිවරි එකට ක්ලික් කරලා මෙන්න මෙතන කන්ෆර්ම් කරගන්න ඕන. මම මේක උඩ ක්ලික් කරන්නේ නැහැ. මොකද මේ ක්ලික් කරොත් මේ ඕඩර් එක එන හින්දා ඔයගොල්ලන්ට මේ ඕඩර් එක දවස් 2-3කින් ඔයාට ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ කොහොමද Daraz එකෙන් බඩුවක් ඕඩර් කරලා ඒක ගෙදරට ආවම පස්සේ ඔයාට ගෙදරදී ඒක මිලදී ගන්න පුළුවන් ක්‍රමයක් ගැන. මේ වගේ තවත් ගොඩක් ගණන් අඩු තවත් හොඳ කඩයක් මම දන්නවා. ඒක ගැනත් තවත් වීඩියෝ එකකින් මම ඉස්සරහට අරගෙන එන්නම්. එහෙනම් යන්න කලින් පොඩි දෙයක් මතක් කරන්නත් තියෙනවා. ඔයා මාව තාම subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා යට තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell එක click කරන්න. එතකොට ඔයාට පුළුවන් මම දාන videos ඔයාගේ phone එකේ notification වලින් බලා ගන්න. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න යන්නත් අමතක කරන්න එපා. ඔයාට මේ වගේ තවත් මොකක් හරි දෙයක් දැනගන්න ඕන නම් Daraz එක ගැන වෙන්න පුළුවන් නැත්නම් වෙනත් company එකක් ගැන මේ වගේ දෙයක් දැනගන්න ඕන නම් යට තියෙන comment bar එක උපයෝගී කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අදට අපි සමුගමු මෙවන් තවත් හොඳ අධ්‍යාපනික වීඩියෝ එකකින් නැවත හමු වෙමු.